Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදිනම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අල පාවිච්චි කරලා ගොඩක් පහසු රසවත් ඉතාලි කෑමක් හදාගන්න විදිහ. අපි මේකට ඉතාලි භාෂාවෙන් කියන්නේ gnocchi කියලා. ඉතින් ඉතාලි භාෂාව දන්න කෙනෙක් මීට වඩා වෙනස් විදිහට ප්‍රොනවුන්ස් කරන්න වෙන්න පුළුවන්. ඉතින් මේවා සාමාන්‍යයෙන් පාස්තා වලට ගොඩක් සමානයි. ඒ වුණාට අපි අල පාවිච්චි කරලා තමයි මේක හදන්නේ. අපිට මේවා ගෙදරදීම ගොඩක් පහසුවෙන් ගොඩක් අඩු කාලෙකින් හදාගන්න පුළුවන්. ඒ නිසා බලමු ගෙදරදීම පහසුවෙන් රසට gnocchi හදන්නේ කොහොමද කියලා. අපිට මේකට මුලින්ම අවශ්‍ය වෙන්නේ අල. මම මෙතන අල ග්‍රෑම් 500ක් ගන්නවා. මම මේ අල ටික හොඳින් සෝදලා පිරිසිදු කරගෙන තමයි තියෙන්නේ. ඊළඟට මේ අල ටික හොඳින් තඹ ගන්න ඕනේ අපි. මෙතෙන්දී අල ගෙඩි පිටින් තඹ ගන්න නම් හොඳයි. මොකද කෑලි කපලා තඹ ගත්තොත් අලවල වතුර ගතිය වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඔයා අද නම් මුල්ලාට මගේ වීඩියෝ බලන්න ඕකට ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරන්න නම් විතර මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව ඔයාට බලන්න පුළුවන්. අල ටික අවශ්‍ය මට්ටමට තැඹුණාට පස්සේ මම එක ලිපින් ඉවත් කරලා නිවුණාට පස්සේ මේ වගේ පොත්ත ඉවත් කරගන්නවා. අල ගොඩක් වැඩිපුර තඹ ගන්න එපා. අතින් පොඩි කරන්න පුළුවන් මට්ටම වෙනකම් විතර තඹ ගන්න. ඊළඟට මම මේ අල ටික මේ විදිහට හීනෙට ග්‍රේට් කරගන්නවා. ඔයාලට ග්‍රේට් එකක් නැත්නම් මේක අතින් පොඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ගෑරුප් එකක් වගේ තියෙනවා නම් ඒකෙන් පොඩි කරගන්නත් පුළුවන්. අලවල කැලි නැති වෙන්න හීනියට මේ විදිහට ග්‍රේට් කරගන්න ඕනේ. මෙතන මම ඒ විදිහට ග්‍රේට් කරගත්ත අල ටික ඊළඟට මම මේ අලයකට බිත්තර එකක් එකතු කරනවා. ඉතින් ඔයා නිර්මාංශික කෙනෙක් හරි එහෙම නැත්නම් බිත්තර මේ වෙලාවේ කන්න අකමැති කෙනෙක් හරි නම් මේකට බිත්තර එකතු නොකර හදන්න පුළුවන්. කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඊළඟට මම මේකට ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරනවා. ඒ වගේම ලුණු කුඩු තේ හැඳි භාගයකුත් එකතු කරනවා. ඊළඟට මම මේකට පාන් පිටි කෝප භාගයක් එකතු කරනවා. ඉතින් ඔන්න පාන් පිටි වෙනුවෙන් රුලන් තියෙනවා නම් රුලන් එකතු කරන්නත් පුළුවන්. මම මෙතනදී පාන් පිටි කෝප භාගයක් එකතු කරාට ඉදිරියේදී තවත් පාන් පිටි අවශ්‍ය වෙනවා. සම්පූර්ණ වශයෙන් කෝප එකමාරක් පාන් පිටි අවශ්‍ය වෙනවා. ඊළඟට මම මේ ටික මේ විදිහට එකතු කරමින් හොඳින් මිශ්‍ර කරගන්නවා. මේක අනන්න එපා. මෙන්න මේ විදිහට එකතු කරමින් මිශ්‍ර කරගන්න. අපි පිටි සහ අල මේ විදිහට හොඳින් මිශ්‍ර කරමින් හොඳ ඩෝ එකක් වෙනකන් අනා ගන්න ඕනේ. මේ වෙලාවේදී අපි එකතු කර පිටි කෝප භාගයට අමතරව තවත් පිටි ටිකෙන් ටික එකතු කරමින් මේක හොඳින් මිශ්‍ර කරලා අනා ගන්න ඕනේ. මෙතෙන්දී ඔයා පාවිච්චි කරපු අල වර්ගය සහ ඒකේ තියෙන වතුර ගතිය අනුව අවශ්‍ය වෙන පිටි ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට එකතු කරමින් හොඳින් ඩෝ එකක් වෙනකන් හදාගන්න. ඉතින් සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් සම්පූර්ණ රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. අලසා පිටි මිශ්‍රණය මේ වගේ අතේ ඇලෙන්නේ නැති ඩෝ එකක් මට්ටමට ආවට පස්සේ අපි මේක මේ විදිහට දිගට රෝල් කරලා හදාගන්න ඕනේ. ඊළඟට මම මේ ඩෝ එක මේ විදිහට කොටස් වලට කපා ගන්නවා. ඊළඟට මේ එක එක කොටස මෙන්න මේ විදිහට බෝල කරලා පැත්තකින් තියා ගන්නවා. ඊළඟට මම කරන්නේ හදාගත්ත පිටි බෝල වලින් එකක් මේ විදිහට පිටි දාගත්ත මතු පිටක් උඩින් තියලා මේ විදිහට දිගට හදා ගන්නවා රෝල් කරලා. මේ විදිහට හේනියට දිගට හදා ගන්න. ඊළඟට මම මේ ඩෝ එක අඟලේ වගේ පුංචි කෑලි වලට මේ විදිහට කපා ගන්නවා. ඊළඟට අපි මේ කපාගත්ත පිටි කොටස් නිවැරදි හැඩයට හදා ගන්න ඕනේ. ඒකට ඔයාලට මුලින්ම මේ වගේ ගෑරුප් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ගෑරුප් එකේ මෙන්න මේ විදිහට පාන් පිටි ටිකක් ගාලා ඊළඟට පිටි කොටස් මෙන්න මේ විදිහට පල්ලෙහාට තද කරමින් රවුම් කරලා නිවැරදි හැඩය හදා ගන්න පුළුවන්. එතකොට මීට අතර ලස්සනට පහසුවෙන් මේ වගේ පාවිච්චි නොකරපු පනාවක් අරගෙන ඒකිනුත් හදාගන්න පුළුවන්. මම දැන් පනාවෙන් හදාගන්නට පෙන්නන්නම්. මේ විදිහට කපාගත්ත පිටි කොටසක් අරගෙන පනාව මත පිටින් තියලා මෙන්න මේ විදිහට පැතලි කරලා රෝල් කරන්න. එතකොට ලස්සනට හැඩය එනවා මේකේ. මේක පුළුවන් තරම් තුනියට හදාගන්න තරමට හොඳයි. මම තවත් එකක් පෙන්නන්නම්. මම දැන් මේ විදිහට සේරම ටික හදාගන්නවා. මම ඔයාලට ළඟට පෙන්නන අපි හදාගත්ත gnocchi එක නිවැරදි හැඩය මෙන්න මේ විදිහට තමයි තියෙන්න ඕනේ. යටින් මෙන්න මේ විදිහට රවුම් වෙලා තියෙන්න ඕනේ. මේ විදිහට හදාගන්න එකින් එක මේ වගේ පිටි දාගත්ත තැටියක් උඩින් තියාගන්න ඕනේ. එහෙම නැත්නම් එකට එක ඇලවෙන්න පුළුවන්. ඊළඟට බලමු මේක කන්න හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම කරන්නේ මේ වගේ පෑන් එකක් ලිපෙන් තියලා ඒකට ඔලිව් තෙල් ටිකක් දාගන්නවා. ඉතින් ඔයාලට ඔලිව් තෙල් වෙනුවට පොල් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. තෙල් එක හොඳින් රත් වුණාට පස්සේ මම සුදු ලුණු බික් 3ක් වගේ දැම්මා. දාලා දැන් හොඳින් කරකර ගත්තා.
ඊළඟට අපිට අවශ්‍ය වෙනවා තක්කලි ග්‍රෑම් 250ක විතර පුංචිට කපාගෙන මම දැන් ඒකත් තෙල් එකට දාගන්නවා. ඊළඟට මේ ටික මේ විදිහට හොඳින් හැදිලා ගන්නවා. දැන් මම මේකට ලුණු කුඩු තේ හැඳි භාගයක් වගේ එකතු කරනවා. ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයකුත් එකතු කරනවා. ඒත් එකම කෑලි මිරිස් තේ හැඳි භාගයකුත් එකතු කරනවා. ඉතින් මම මේ සාමාන්‍ය තක්කලි සෝස් එකක් තමයි හදාගන්නේ. ඔයාලට මේ gnocchi පාස්ටා හදන ඕනම ක්‍රමයකට හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි නූඩල්ස් හදනවා වගේ එළවලු දාලා හදාගන්න පුළුවන්. අවසානයේ මම නිවිතිය කොළ ටිකක් දාලා මේක තැම්බෙන්න අරිනවා. ඔයාලට නිවිතිය කොළ තියෙනවා නම් දාන්න නැත්නම් කමක් නැහැ. සෝස් එක අඩු ගින්දරේ හැදෙන අතර මම වෙනත් ලිපකින් උණු වතුර එකක් ලිපේ තිබ්බා. ඒක දැන් හොඳින් නටනවා. ඊළඟට මම කරන්නේ හදාගත්ත gnocchi ටික මේ විදිහට නටන උණු වතුර එක දාගන්නවා. මේ ටික සාමාන්‍ය විනාඩියක් එකමාරක් වගේ තඹ ගන්න, ගොඩක් තඹ ගන්න එපා. මේ ටික තැඹිලා ඉවර වෙද්දී අපේ සෝස් එක රෙඩි වෙලා තියෙන්න ඕනේ. මොකද මේක තඹලා එළියෙන් තිබ්බොත් එකට ඇලෙනවා. මේ ටික විනාඩි එකමාරක් වගේ තැඹෙද්දී හොඳ ඝන ගතියකට එනවා. මම දැන් ඒ ටික මේ විදිහට සෝස් එක දාගන්නවා. ඔයාලා මේ ටොමැටෝ සෝස් එක වෙනුවට මීට් සෝස් එකක් තියෙනවා නම් ඒකට උනත් දාගන්න පුළුවන්. එතකොට තවත් රසයි මේක. දැන් මම සෝස් එකත් එක්ක මේ ටික හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් මම හදපු සම්පූර්ණ gnocchi වලින් කාලක් වගේ තමයි මෙතන තියෙන්නේ. ඉතින් ටික මම ෆ්‍රීස් කරා. මේ ප්‍රමාණය සාමාන්‍යයෙන් දෙන්නෙකුට වගේ ප්‍රමාණවත්. ඉතින් මේ තින්න පහසෙන් රසට හදාගත්ත අපේ රසවත් gnocchi ටික ඔයාලට පේනදී හරිම ලස්සන පාටකට තියෙනවා කියලා. ඒ වගේම හරිම රසවත් මේක. ඒ වගේ මේ දවස්වල එකම දේවල් කාලා එපා වෙච්ච අයට මේක ගොඩක් ලොකු වෙනසක් වෙයි. ඔයාලා මේක හදලා ඉවර වෙලා ගෙදර චීස් ටිකක් තියෙනවා නම් චීස් ටිකත් උඩින් දාලා කාලා බලන්න. හරිම රසවත්. ඒ නිසා අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.